ஐபு அண்ட ஜனைதகே விரிது சுரால் சுபேங்கத்துனி ஓங் ஆகண்ட மே காவத்தே சித்தவுனு காத்தனி දුක් මුසු ඉරණමක් අද කියන්න යන්නේ මෙතන ඇතම සිදුවීම කිමේ බොරුවක් නොවේ මම ගොතන නිදහස් ලෙස දිවි ගෙවන්න සැක බිය නොමැතිව පතන ආයෙත් කැළඹුනි මිනිපුර කහවත්තේ කොට කේන ආයෙත් කැළඹුනි මිනිපුර කහවත්තේ කොට කේන ඔහුගේ කල මරණ බයෙන් ඇලලී සිටින් අය බලවත් වැරදි කරපු මිනී මරුව රැහැනට අල්ලා ගත්තත් වියපත්තු කාන්තාවෝ දෙදෙනෙකු මැරුවා නැවතත් නිවස ඇතුලේ අභිරහසෙම මරලා පුංචලා තිබුණෙත් නිවස ඇතුලේ අභිරහසෙම මරලා පුංචලා තිබුණෙත් ඇතුලේ ගින්නගෙන තිබු ඒ මිය ගිය සිරුරු දැක කොයි කාටත් ඇති වූයේ ඝාතනයක් කියලා සැක පොලිසුනක ඉව වැටුණා නෑදෑ වෙන පුතෙකු දැක ඒ පසුපසලු බැන්දා නීති රකින්න පිරිස රැක ඒ පසුපසලු බැන්දා නීති රකින්න පිරිස රැක අන්තිමේදි මෙන්න මෙයයි එලිවන තොරතුරු දන්නේ අම්මාගේ සෝයුරියන් දෙපළ කවුද බිලි ගත්තේ මෙවැනි දේ අහන විටත් ඇවිලියයි හද චිත්තේ තමන්ගේ දෑතින් කළ බව ඒ මුවින්ම පිළිගත්තේ තමන්ගේ දෑතින් කළ බව ඒ මුවින්ම පිළිගත්තේ දෙපලට අයිතිව තිබු ඉඩමක තතු සොයන විට එයි නිතරම හමු වෙනවලු පොළව යටින් මැණික් කැට මනුස්සකම නැති වෙනවා ඉරිසියාව නැගෙන විට ඒ හින්දලු මරා දැම්මේ සාහසික විදියකට ඒ හින්දලු මරා දැම්මේ සාහසික විදියකට ගංග මැද විසි කලාලු දෙන්නම කැපු කෙටුමන්නේ මංගිවුරත් තීර පීර පොලිසිය නිතිවේසෙන්නේ කොමද එක පාරම මේගේ මෙතරම් ගිනි ගන්නේ පෙට්‍රල් දැමු නිසයි ගින්න පට පටගා ඇවිලෙන්නේ පෙට්‍රල් දැමු නිසයි ගින්න පට පටගා ඇවිලෙන්නේ තමන්ට ඉමි වීමෝලේ ආදායම මදිය කියා දියුණු වෙන්න ක්‍රමයක් ගැන සිහි කළාලු නිතරගයා තනිව උන්නු මේ දෙන්නගේ ඉඩමෙ මැණික් තියෙන නිසා මිනි මරන්නට හිතුවේ දියුණුව වෙත යන්න කියා මිනි මරන්නට හිතුවේ දියුණුව වෙත යන්න කියා අම්මා පුංචි අම්මා තමන්ගේ අම්මා වාගේ සිතුවේ නැති පාපතරයෝ අජාසත්තලා වාගේ කොටකේනින් මුළු රටටම දෙන්නේ මේ පණිවිඩයයි නෑදෑයොත් පරිස්සමෙන් ඇසුරු කරන එක සුදුසුයි නෑදෑයොත් පරිස්සමෙන් ඇසුරු කරන එක සුදුසුයි දියුණුව දැකලා ඉවසා ඉන්න බැරිම නම් හරියනවද ඒ උදවිය මරලා ගිනි දැම්මනම් මිනිමැරුම් දැන ගනු මැන අපේ රටේ නං තානං එල්ලුංගා ආපුදාට නුඹවත් එහි එල්ලන්නං එල්ලුංගා ආපුදාට නුඹවත් එහි එල්ලන්නං මිනිමැරුම් දැන ගනු මැන අපේ රටේ නං තානං එල්ලුංගා ආපුදාට නුඹවත් එයි එල්ලන්නං එල්ලුංගා ආපුදාට
දාට නුඹවත් එහි එල්ලන්නම්. ඉතින් සුභෙන්වතුනි මේ විදියට මේ දෙදෙනා මරා දැමූ මේ අයව කවදා එල්ලුම් ගස් යයිද?